Error 808. Base not found. Initiating make music or die level 2. Countdown in 5, 4, 3, 2, 1. Initiating complete. Hello guys, කොහමද? අයිබෝවන්. ඉතින් අද අපි විල්ලින්නවා නැවතත් ඔයගොල්ලන්ගේ ආදරණීය ඩිජිටල් ඔඩියෝ වර්ක්ස්ටේෂන් එක වන FL Studio 20.7.1 කියලා තමයි මේක තියෙන්නේ. මම මේක හැම වෙලාවෙම කියනවානේ. නහත් පොඩ්ඩක් අජල් මේ ටිකේ. කොහොම නමුත් අපි අද ඇවිල්ලා තියෙන්නේ ඕගොල්ලෝ මගෙන් අහපු ප්‍රශ්නයක් තමයි dubstep හදන්න කොහොමද කියලා. අපි අද try කරමු. start to finish නෙමෙයි. අපි යම්තාක් දුරකට dubstep track එකක් ගේමු. ඉතින් subscribe කරලා නැති කට්ටිය මම සානවෙ කියන්නේ නැහැ. subscribe කරලා නැති කට්ටිය දැන්ම subscribe කරන්න. මොකද මම ඉක්මනට 10k reach කරන්න ඕනේ. අපි එන dubstep track එකක් හදමු. ඉස්සෙල්ලාම කැමති මොකක් හරි melody මොකක් හරි pattern එකකින් එන්න බලමු. මොනවද තියෙන synthesizers කියලා. මගේ ළඟ තියෙන හායු. මේක සුපිරි plugin එකක් හැමෝම බා ගන්න. මම හිතනවා මේ preset එක වැඩ කරයි කියලා. ඒ මොනවද මේ? අන්න බේසික් පැටර්න් එකෙන් අපි වු explosion නේ එක පොඩ්ඩක් ඔක්ටේව් එක ලෝ වැඩි වගේ නේ අසම මේ සින්ත් එක ඩුප්ලිකේට් කරනවා මං කැමති ඊට පස්සේ එන්න රීස් බේස් එකකින් රීස් බේස් ගැන දන්නේ නැත්නම් ඔයගොල්ලෝ පොඩ්ඩක් YouTube එකේ බලන්න රීස් කියන්නේ මොකක්ද කියලා රීස් බේසස් පිළගෙන දෙසරම්මා ඕකේ රීස් බේස් එක තමයි ඉතින් සුපිරිම legal මේකේ අපි sync off කරමු අර මේකේ filter එක B oscillator B එකේ filter එකෙන් අඩු කරන්න පුළුවන් වුණා අපි කෙලින් බිල්ඩ් අප් එකට ගමුනේ අපි මේක රිපීට් කරමු ස්ටැබ් මොනවා හරි අපි ගමු
මං ගාවේ තව සින්ත් එකකින් එන්න ආපිචීට එකක් වගේ තමා සෙට් වෙන්නේ මේ වෙලාවට අපි බලමු සයිලන්ට් අපිට ඕන මොකක් හරි වෝකල් හයිප් වෙන්න මොන හරි ඕනේ Take it from the top. Take it from the top. Take it from the top. Take it. Take it from the top. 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 Take it from the. Take it from the top. Take it from the top. Take it. Take it from the top. ලිමිට් එකක් ඕන අනිවාර්යෙන් Take it from the top. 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 Take it. Take it. Take it. පිච් අප් කරමුනේ මම හදාගත්ත පොඩි සබ් බේස් එකක් තියෙනවා මේ ප්‍රිසෙට් එක ඕනෑ මට කියන්න ඩිස්කෝඩ් එකේ දාන්න ප්‍රසෙට් එක මොකක් හරි විදිහකින් වෙනස් වෙලා ප්‍රොසෙස් කරගෙන යද්දී මම දන්නේ මං හිතන්නේ ප්ලගින් එක ඇතුලේ මොකක් හරි වෙනසක් වෙන්නේ නැති what the hell අවුලක් නැහැ නේ හිතන්න ඕනේ එක ක්වොලිටි හැබැයිනේ අම්බු ड्रॉप पे कटा पी मु डबस्टेप स्नेहा का कभी टोने होंगे अभी ये मुँह है ना ड्रॉप बेसिस चल रहा अब मेरे लिमिट का दाऊं सब बेस अनिवार्य होने पड़े तो बस ये अभी पैटर्न है करें होने वॉल्यूम मत नहीं है ये තියෙන්නේ කොල්ලෝ පස්සේ මේක ක්ලෝන් එකක් ඕනේ ඒකට ගන්න ඕනේ ඉනිෂියල් ප්‍රිසෙට් එක මගේ ඒක නිකන් ජස්ට් වදිනා විතරයි මෙහෙම
ආයි ඕනේ මේක මෙතනින් කොට වෙලා උඩ පැටර්න් එකට ආයෙන්න ඕනේ මම හිතන්නේ මේක තව ටිකක් කොට වෙන්න ඕනේ වගේ මේක කොට කරමු මෙහෙම මේක ඇටැක් එක පොඩ්ඩක් වැඩි වගේ ඉතින් අපිට පුළුවන් ඇටැක් එක මෙහෙම අඩු කරන්න hi-hat loop එකක් ඕනේ headbang mood එකෙන් නමක් හරි අපිට දෙයක් ඕනේ distortion මොනවාද අපිට ඕනේ uplift එකකුත් අටෙන්න ඕනේ අනිවාර්යෙන් ඔහොම කැමති මේක රිවර්බ් රිවර්බ් එකකින් එන්න ඒත් මට තියෙන ප්‍රශ්නේ හොඳ රිවර්බ් ප්ලගින් එකක් තියෙනවද කියලා අන්න මේකෙන් ආනම් මරු alright මම හිතනවා අපි dubstep track එකේ අන්තත් දුරකට ආවා කියලා. ඉතින් බලමු මොකක්ද අපි කරේ dubstep song එකට කියලා.
ඕක තමයි අපේ ඩබ්ස්ටෙප් ට්‍රැක් එක ෆිනිෂ් නෑ මේකට තව සෑහෙන ඇඩ් කරා නම් හොඳට ට්‍රැක් එකක් හදන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේකෙන් ඕගොල්ලන්ට ඩබ්ස්ටෙප් කියන්නේ මොන වගේ ජෝනර් එකක්ද මොන වගේ රිද්ම් දෙයන්නේ මොන වගේ බේසස් දෙයන්නේ මොන වගේ සීන් එකක්ද දෙයන්නේ කියලා ඕගොල්ලන්ට තේරෙන්න ඇති කියලා. ඉතින් කමෙන්ට් කරන්න මොනවද තව ඇඩ් වෙන්න ඕන කියලා මොනවද ඕගොල්ලන්ට දැනගන්න ඕන කියලා කියන්න ප්‍රොජෙක්ට් එක සම්බන්ධයෙන්. එහෙනම් බොයිස් අපි නෙක්ස්ට් වීඩියෝ එක හම්බෙමු. හොඳට ප්‍රොඩක්ෂන් කරන්න දිගට ට්‍රැක්ස් හදන්න. එහෙනම් ජය වේවා.